එකෙක් ගාවට එක දවසක් කොල්ලෙක් දුවගෙන දුවගෙන ඇවිල්ලා කියනවා, සර් මං ගාව සින්දුවක කතාවක් තියෙනවා. ඔයා මේ සින්දුව ඔයාගේ කටහඬින් කියන්න. ඒ පුද්ගලයා ගාවට ඇවිල්ලා කියනවා. ඒ පුද්ගලයා අහන මොකද්ද ඔයාගේ සින්දුවේ තියෙන විශේෂත්වය? ඇයි මං ඔයාගේ සින්දුව කරන්නේ? ඒ පුද්ගලයා වෙන කවුරුත් නෙමෙයි. ප්‍රසිද්ධ ගායක, ජනප්‍රිය ගායක, පැරණි අපේ හදවත් දිනාගත්තු සනත් නන්දසිරි. ඒ සින්දුව වෙන මොකක්වත් නෙමෙයි. ඒ සින්දුව ඇවිල්ලා එදා මෙදා තුර කඳුලට විවර දැස් පියන්පත් කවුළු වසා ලයේ ගලා ගිය සෙනෙහයේ සුව සිනා පෙරුරත් දෙතොල පියා. ඉතින් ඊට පස්සේ දැන් සින්දුවේ පාදක වෙන කතාව ඒ කොල්ලා කියන්න ගන්නවා අපේ සනත් නන්දසිරි ගායකයාට. ඒ කතාව ඇවිල්ලා දවසක් ඒ කොල්ලට කෝල් එකක් එනවලු තමන්ගේ පෙම්වතියගේ ගෙදරින්. පෙම්වතාට ඇවිල්ලා ලොකු සල්ලියක් නෑ. පෙම්වතිය තරමක් පෙම්වතාට වඩා සල්ලි තියෙනවා. ඒ නිසාම දෝ පෙම්වතාට පෙම්වතියගේ ගෙදරින් පවුලේ විරුද්ධ වෙලා තියෙනවා. හැබැයි මේ එකම එක දවසක ආව අනපේක්ෂිත දුරකථන ඇමතුම ඒ කොල්ලගේ බලාපොරොත්තු මල්පල ගන්නවා කියලා කොල්ලා හිතනවා. ඒ කොල්ලා හිතනවා හරි. මේ ඒ ගෙදරින් ආපු ඇමතුම හරි. එහෙනම් මේ මට කැමති වෙන්න තමයි මේ කෝල් එක එන්නේ. ඊට පස්සේ ඒ කෝල් එක ආන්සර් කළාට පස්සේ ඒ කොල්ලට ඒ ගෙදරින් කතා කරපු පවුලේ සාමාජිකයා අම්මා හෝ තාත්තා ඇවිල්ලා කතා කරලා කියනවලු පුතේ ඔයා දැම්ම අපේ ගෙදරට එන්න කියලා. දැන් කොල්ලට මාර හැපි. සතුටු වෙන ඉතින් ලව් එක ගොඩ ගියා කියන්නේ දැන් අර මේ හෙන බාධාවක් තිබ්බේ කෙල්ලගේ ගෙදරින් දැන් හදිස්සියේම කතා කරලා එන්න කියනවා. ඒක කොල්ලට මාර හැපි, පට්ට සතුටුයි. කොහොම හරි කොල්ලා මේ ලස්සන ඇඳගෙන මේ ගෙදර මනමාලි කෙල්ල ගෙදරට යන්නේ. ලස්සන ක්ලීන් සූට් ඇඳගෙන ආයේ සුපිරිය මනමහලයා වගේම යනවා. වෙඩින් එකේ මනමාලයා වගේම යනවා. යනකොට දකිනවා මේ ඒ කෙල්ලගේ ගෙදර මළ ගෙයක්. ඊට පස්සේ කොල්ලා හිතනවා කෙල්ල කලින් කියලා තිබ්බා මේ ආච්චිත් ඉන්නේ අසනීපෙන් කියලා. මේ මම හිතන්නේ නම් ආච්චි අසනීප වෙච්ච ආච්චි නැති වෙලා කියලා. ඊට පස්සේ කොල්ලා හිතනවා මේකත් හොඳ චාන්ස් එකක් තමයි. සුවඳ පැනින් මාත් මගේ හිතටත් ඔබ සුවඳයි ඈත් නොවේ මයි ඒ සුවඳින්. හිතන්නේ ආච්චි මැරිලා ඉන්නේ කියලා. ගිහින් බලද්දි ඇත්තට මැරිලා ඉන්නේ. ඒ කොල්ලා ආදරේ කරපු කෙල්ල. අර ගෙදරින් විරෝධය දක්වපු නිසා, ගෙදරින් නිවාස අඩස්සිය තිබුණ නිසා ඒ කෙල්ල වස බීලා මැරෙනවා. ඒක දැනුවත් කරන්න තමා අර කොල්ලට ගෙදර අය කතා කරන්නේ. එන්න මළ ගෙදරට මෙයා මැරිලා ඉන්නවා කියලා. මිලා නැවී ගිය රෝස කුසුම් පෙති කාමුල් සුදු මැලි පාට පොවා දෑත ලයේ බැඳ අවසන් ගමනට සොඳුරිය මට නොකී.